වයට පිළිගන්න එපා. ඒ ලෙවල් අපි කළ ඒ කාලේ පිස්සු නැතුවා කියා. පන්තියේ ෂර්ටත් හොර රහසේ අඩුපාඩු නොතිබෙනා වැරැද්දක් නොවෙයි කියා. දැන් ඔබට අමතකද කොමසාරිස්තුමා? මොන දේ කළත් සතියකින් අන්තිම ගොඩ දාන්නයි හිතුවේ එක්සෑම් එක. මොන දේ කළත් ඒ ලෙවල් සෙට් එක. ඇයි දුන්නේ පේපරෙන් අපිට ගේම? අම්මේ මහ මැලක් වගේ උස ටියුට් ටික මගේ පෙරලලවත් තිබුණේ නෑනේ මං පෙරදිනේ. ඒ නිසානේ තනි පැහැකොට මගේ ඇඬුනේ ලෙවල් පේපරේ දුටු වෙලේ. අඩුපාඩු නොතිබෙනා වැරැද්දක් නොවෙයි මෙමා. ඇයි මෙහෙම කළේ අපිට කොමසාරිස්තුමා? කෝටියක් 33 දෙවියන් ආලෝකේ එක උත්තරයක්වත් මට කිව්වේ.